ආයුබෝවන් සුබ දවසක් අද අපි මේ කතා කරන්නේ ඉතාමත් ගැඹුරු දෙයක් ඒ තමයි 108 මුත්තා නැමැති වෛද්‍යවරයාට නැත්නම් වෙදතුමාට මේගපන්නී යක්ෂණිය නැමැති අමනුෂ්‍ය යක්ෂණියක් කියපු ඉන්දීරු නිමිත්ත පිළිබඳව කතා කරන්න මේ පිළිබඳව සඳහන් වෙන්නේ මානාවේ විමල රතන හිමියන්ගේ ග්‍රන්ථයක ඉතින් මෙහි සඳහන් වෙන්නේ යක්ෂ ගෝත්‍රික භාෂාවෙන් ඒක අපි සරල භාෂාවෙන් ඕගොල්ලන්ට තේරුම් කරන්න උත්සාහ ගන්න සමහර දේවල් තේරුම් නොයාවි ඉතින් එහෙම තේරුම් ගන්න අමාරු දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාලා අහන්න එහෙනම් වැඩිපුර කතා කරන්නේ නැතුව අපි මේ වීඩියෝ එකට යමු මේක ටිකක් ගැඹුරු මාතෘකාවක් ඒ නිසා සමහර දේවල් අපිට උනත් ප්‍රකාශය කරනකොට අපහසු වෙනවා ඉතින් මේ දේවල් හොඳින් අහගෙන මුලින්ම අගටම මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරනවා උතුරුමැද පළාතේ අනුරාධපුර ඉපොළෝගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ ඒ කියන්නේ නීලගිරි ග්‍රාමයේ හිටියා ප්‍රභූවරේ ඒ තමයි දේවහාමි නැත්තම් 108 මුත්තා කියන පුද්ගලයා මේ 108 මුත්තා විසින් මේගපන්නි අමනුෂ්‍ය කාන්තාවක් ප්‍රකාශිත අනාවැකිය අනාගත පරපුරේ දැනගැනීම සඳහා සටහන් කරන තියෙනවා එය ඉන්තේරු නිමති මාලය කියලා තමයි හඳුන්වන්නේ අනාගතයේ සත්‍ය වශයෙන්ම සිදුවන සිදුවීමක් පිළිබඳව ප්‍රකාශයේ නිතේරු නිමිති මාලයේ තියෙන අර්ථයයි. නීලගිරි පරපුරේ මතු පහළ වෙන වාසනාවන්ත කුමරියකට වංශයේ ඇත්තන් විසින් කෙනෙහිලි පෑම හේතු කරගෙන ඇය දුක් ගැහැටයන්ට භාජනය වන සැටි සහ වංශයේම බුද්ධ පුත්‍රයෙකු විසින් ඇයව අගාධයෙන් බේරා ගන්නා සැටි සහ ඉන්පසු වංශයේ ඇතිවන පරිහානිය ගැන මේ ලියවිල්ලෙහි අන්තර්ගත වෙලා තියෙනවා. ඉන්දේරු නිමිතිමාලයේ රචිත භාෂාව පැරණි යක්ෂ ගෝත්‍රික භාෂාවකට නැගම් කියනවා. තත්කාලීන සමාජ තොරතුරු මෙන්ම ඓතිහාසික තොරතුරු මෙහි අන්තර්ගත වෙනවා. මෙහි කර්තෘවරයා වන්නේ 108 මුත්තා. ඉතින් 108 මුත්තා පරම්පරාවෙන් පුරම වූ මන්ත්‍ර ශාස්ත්‍රයේ සහ වෛද්‍ය ශාස්ත්‍රයේ කෙළ පැමිණි පුද්ගලයෙක්. ඔහු දක්ෂ හේන් ගවයෙකු ද වෙනවා. අවුරුදු 108ක් ආයු වින්දනය කළ බැවින් ගමේ කවුරුත් කිව්වේ මෙත්මාට 108 මුත්තා කියන ගෞරව නාමය. නීලගිරි කන්දේ වසාබුගල් කන්දට යාබදව තෙලටිය ගලයායේ 108 මුත්තාගේ හේන පීටල තියෙනවා. දවසක් මුත්තා හේනට යන අතරමඟ තෙලටිය ගල මායිමේ පීටේ නුග ගහ යටදී භයංකර අමනුෂ්‍ය කාන්තාවක් දුටුනවා. ඇය නමින් මේගපන්නි කියලා හඳුන්වනවා. 108 මුත්තා විසින් උපුල්වන් සැරේ ආනුභාවෙන් ජපයේ දපණයට ගන්නා ලද ඇය අසත් පුරුෂෝ මෙන්න මෙහෙම කියනවා. ඒක තමයි මේ ඉන්තේරු නිමිති මාලේ එන එම හමුවීම සහ මේගපන්නියගේ ප්‍රකාශනය තමයි දැන් අපි කතා කරන්න යන්නේ. මේක ටිකක් ගැඹුරුයි හොඳින් අහගන්න. ආණ්ඩුවේ ලියකෙවිලි පොතෙන් 1924 ඇහැළ මාසේ 14 වන පංචාංග වූ ශනිගේ දිනේ ඕලු උපුලන් පුරා පුරු වෙන හෝරාවේ මා තෙලටිය ගලේ යායේ හේන් මුල් කැටඩාවට යන්නේ මාවඩු වසාබු රූස්සේ තෙලටිය ගල මායින් කඩේ වඩාම උණු නුගේ යට භයංකර යකිනියක් දුටි ඒකිය මේගපන්නී කීය උපුල්ලන් සැරේ ආනුභාව ජපයේ දපණයට ගත්තේ එකිය සත්පුරුෂෝ මෙබස් කියාපි මුණබුර රුස්සේ මකුළු නික රුකේ කඳබුක්කේ වරිග පෝණිකාන ඔගයක් නැත්තම් ගොන්නක් පවති එහෙම රකින්නා නාගයෝ දෙදෙනෙක් වෙති පුරසඳ දිනෙන් තුන දින ගියදා උපන්නේ උනුන් කලනිල පුරුෂයෝ සෙයිද වෙති රාවණගේ පාඩසෙයියම ලාම වෙති කලනි නාගනි මත්තේ නරලෝ උපදෙති නුඹේ පුත් සෙල්ලහාමිගේ දරු රන් කැණිකේ කුසින් නරවෙස් ලබති ඒකී වැදූගෙහි මෝකරය මරුවේ ඈ ආසේම දුක් විඳිති පොළොවසේම දුක් විඳිති මනා රූස්සසේම අවලාද ලබති වරිගක්කාරයෝ කහලි වෙති දුක් විඳිති අත්තරා පැමිණෙති ඇඟිරිගා වැළපෙති සිප්සතර අහිමි වෙති මහා මගේ සිඟා යති පසගයක් හිමි නොවේ නුවණින් උසස් වෙති රතුරුවින් ශොබන වෙති එවක රජකුමර බෝධිමංගල මාතාපුර උපදිති බුදු පුතුවන උණුහු කලිනි මව්ගේ මරු විපති මුදාල මානා කන්දට යාබදව මකුලනික රුකෙහි බෙනේක ලෝගඩ තෛලාවක බා සංගවා ඇති වර්ගපෝර්ණිකා ග්‍රන්ථාවලියේ කාලනීල නම් නාගේකු සහ කලණී නම් නාගකන්‍යාක විසින් ආරක්ෂා කරනු ලැබේ. මේගපන්නී ප්‍රකාශය කරන අන්දමට කලණී නම් නාගකන්‍යාව මුත්තාගේ මිනිවිරියක් වන රම්මණිකාගේ කුසින් නරවෙස් ගන්නවා. ඇය වැදූ ගෙහිම මව මිය යනවා.
මවක් මරාගෙන උපන් කුමරිය ඌ බැවින් ඇය මුක්තාගේ පරපුරේ ඇත්තන්ගේ උදහසට ලක් වෙනවා. ඇයට කාරුණිකව සැලකූ පියාද හදා වඩාගත් සුළු පියාද මිය යනවා. කිරිපොව හැදු වැඩු සුළු මවද රෝගී වෙනවා. අනතුරු ඇය මහමගට වැඩෙනවා. ඇගේ ජීවිතයේ ගෙවාලන්නේ මේගපන්නේ කියන් දෙමන. මේ කතාපෝර්තිය සංවේදී කතාපෝතක් වුණත් නීලගිරි ග්‍රාමයේ එවැනි උපතක් තාම සිදු වෙලා නැහැ. නමුත් ජාතියේ වාසනාවකට කලකදී පහළ වෙන ඒ කුමරියව නොසලකා හැරීම නිසා තම වර්ගයාට සාපේ මිදිය නොහැකි බව මේගපන්නේ සඳහන් කරනවා. ඔවුන් පරිහානියට පත්වන්නේ කෙලෙසද කියලා ඇය පවසන්නේ මෙන්න මේ විදිහට. මේක හොඳින් තේරුම් ගන්න අහගන්න. වරිගබා හොලායකි. ඒ කියන්නේ වරිගයා පාතට වෙලති. හෘදයෙන් දුසුටු වෙත. ඒ කියන්නේ හදවත් දූෂණය වෙත. බන්දුරු අකාවේති මකාවේති. තමන්ගිකම අකාමකාදාන. නිචකූල ගිල්ම වෙත. ඒ කියන්නේ නිචකුලයෙන් එක්කෙනවා. බවලක්තු දුර්ය වෙත. කාන්තාවන්ගේ ගෞරවය නැති කරගන්න. කලෙහි තෝර වෙත. ඒ කියන්නේ වෛරයෙන් සිත දූෂණය වෙනවා. දහම්මග කෝඩ වෙත. ඒ කියන්නේ ධර්මෙන් ඈත් වෙනවා. දේවගම් වරා වෙත. ඒ කියන්නේ දේව ඇදහිවිලි වලින් ඈත් වෙනවා. ආයුකල් නොයා වෙත. ඒ කියන්නේ ආයුෂ අඩු වෙනවා. වඳුරු දොස් පුරා යති. අන්වාගත නොහැකි ලෙඩ රෝග වැතිරෙන. පුණ්‍යවත් නින්දගම් බෝලක් වෙතවා. ඒ කියන්නේ වාසනාව ගෙන දේ ඉඩම් ගඩම් අහිමි වෙනවා. සරුවෝ ඇගෑවෙති නිගෑවෙති. ඒ කියන්නේ බුද්ධිමතු දීන වෙනවලු නිගා ලබනවා. පුරාණේ පැවති මාතෘ මූලික සමාජයක් තුල ගාවන් කාන්තාවන්ට ලැබුණු ශ්‍රේෂ්ඨත්වයේ ගිලිහී යාම තුල සමාජයේ පරිහානියට පත්වන බව මේගපන්නිය මේ කියන කාරණාව ඇත්තටම වටිනවා. 108 මුත්තා ඉරුගල් බණ්ඩාර වංශයක නොවුණත් නීලගිරි ග්‍රාමයේ එම වංශිකයන් අතර කාන්තාවට මූලිකත්වයේ ලැබී තිබෙනවා. කවිලාශපාලි, මහාපාලි, උත්තරපාලි, සංගකපාලි, සර්ණපාලි, පත්මපාලි යන අදත් ගෞරවයෙන් පුදන ලබන කාන්තාවෝ ඉන්නවා. රාවණ වංශයේ වාසනාවට අනාගතයේ පහළ වෙන ශ්‍රීපාලි කුමරියද ශ්‍රේෂ්ඨ කාන්තාවක්. එය හඳුනා නොගැනීම හේතුවෙන් ජාතියේ පරිහානියක් සිදු වෙන බවයි මේගපන්නිය යක්ෂණිය පවසන්නේ. ඓතිහාසික වශයෙන්ද මේ ලියවිල්ලේ වටිනාකමක් තියෙනවා. කලාවැවේ සිට තිසාවැව දක්වා දිවන යෝධ ගංගාව සඳහා යොදා ඇති නාමමාලාවේ වෙනත් ඓතිහාසික ග්‍රන්ථයක් සඳහන් නොවන තරම්. Siri ගෞතම ශ්‍රීදිවන මහෞත්තම යානන් වහන්සේගේ කමලාන්ත්‍රයේ වූ නේත්‍රාවෙන් පුදළු ජයශ්‍රීමා හැට කඳ කොදෙව්වේ දාසෙන් නරපතිය වූ කලාවාපි බන්දබදිත මීරිය නදී, අශ්වර නදී, කින්නර නදී, ඉසිත් වැස නදී, ජයස්ථානවල නදී, යෝධකුණ්ඩ නදී යන්නා පරිපුරු මේ සියලු නම් වලින් කියන්නේ ඒක. සියලු කලා තිසා කදුරෙත්තේ කලාවැව සිට තිසාවැව දක්වා දිවෙන මේ සුන්දර නදිය අපේ මැති කඳුන්ගා ඇත්තේ නම් දෙකකින් පමණි. ඒ තමයි ජයගංග, යෝධාල කියන නම. මේ නදිය සදා තවත් නම් හයක් භාවිත කර ඇති බව මෙයින් තහරු වෙනවා. මානාවේ කන්දේ ඓතිහාසික සිද්ධාස්ථාන පිළිමදෝ ඇති සඳහනද එවැනි ස්ථාන ගැන තොරතුරු සොයන්නෙකුට බෙහෙවින් උපකාරී වෙනවා. ඒ තමයි මානේ පදියන් වැව් කදේ පේනු ඉසව්වේ බෙරුපම් මණ්ඩිලාන හීන්බිය. ඒ කියන්නේ කුඩා පොරොව්ගේ සිරා ඩව්වේ ගිය කල හීන් වැටි දුටි පසම් කෙරින් යක් මහා කන්දේ රාජ කොදෙව් ගල් පව්වේ. ඒ කියන්නේ රදගල කියන මෙහි සෙල්ලිපියක් තියෙනවා. බරණ උමංගේය. බරණ ඍෂිවරයාගේ උමං ලෙන. රාවණ උම බොක්කය. රාවණ රජුගේ පොළොව යට ලෙන. වෙද රජුරුවන්ගේ ලෙන. ඒ කියන්නේ බුද්ධ සදස රජුගේ ලෙන. සංහාර ආයුධ කුටීරය. පරපුරේ ආයුධ ගබඩා. දෙමළු කෙටු කඩු කටාරම. දෙමළු කෙටු ගලා ගල. ඒ කියන්නේ මහානාම රජුගේ යගුල් මණ්ඩෙමෙ. ඒ කියන්නේ මහානාම රජුගේ ආයුධ කම්මන්. සල්වාරු තබ්බයාමේ. වෙළඳ පොළලද සෙට්ට පොළ සුලම ගැමින් එනවා මේක හැඳින්වෙන්නේ. රූස පර්වත සෙලවි දිසා මහානාම මාලිගාව. පර්වතයෙන් නැගෙන හිර මහානාම රජුගේ මාලිගාව. කුබ්බරමද විසෝගේ ජම්මක්කාර ලෙන. වැව් කන්දක් අතර විසවගේ පරම්පරා ලෙන. ද්වාටා සුවික්කි ජෙන්නි පසුරුවාන්. කන්දේ කොනේ සුවක් පේත පහන්. අවර දිසා කෝණ හෝරා පලන්තිය වේලාව දක්වන ගෙඩිය. යටීරේ කදුරු සෝලින්. පහළබැවුමේ දියවුල්පත්. පරම්පරාවෙන් ආයුධ ආදී ගබඩා කර ඇති ස්ථාන දැක්වීම සඳහා රහස නාමය යොදාගෙන තියෙනවා. එම රහස නාමයන් ගබඩා බාර නිලධාරියා සහ රජතුමා පමණක් දැනගෙන සිටීම ප්‍රමාණයි. කෝච්චිලේ දුනුහි බොක්ක. නූපිලේ ඌත්‍රා චක්‍ර බොක්ක. යදුපිලේ මගුල් කඩු බොක්ක. උගුලාවේ විසෝක් සෝම් වදති වෙත්. කොච්චිල යන ස්ථානයේ දුනුහි ආදී ගබඩා කර තියෙනවා.
ඉතා ඉක්මනින් සතුරාගේ අතර පත් නොවීමට මෙවැනි රහසිගත ස්ථාන භාවිත කරලා තියෙනවා. පොළොව යටින් ජල මාර්ග සකස් කිරීම ශ්‍රී ලාංකික යක්ෂ ගෝත්‍රිකයන් සතු තාක්ෂණය. මහගල් ඉසව්වේ උමන්දිය බදුර වෙත යනුවෙන් මානාකඳු බැවුමේ එවැනි ජල මාර්ගයක් ගැන සඳහන් කරනවා. පොළොවේ යටින් මුහුදු සීමාව දක්වා සකස් කළ ජල මාර්ග හැඳින්වුණි ගලිස්ස කියන නමින්. ඇතැන් මේවා සුදුසු තැනදී පොළොව මතු පිටට ගැනීම සඳහා එම ස්ථාන වගාවන්ට සුදුසු ස්ථාන බවට පත් කිරීම සිදු කරනවා. පොළොව මතු පිටට ජලය ලබා ගන්න ස්ථාන හඳුන්වන්නේ කන්දර, කදුර, බන්දුර, බදුර කියන නම්ෙන්. යාපනයේ කදුරුගොඩ ප්‍රදේශයේ පතුර නොපෙනෙන දියුල්පත මෙවැනි ස්ථානයක් ලෙස අනුමානය කරලා තියෙනවා. කන්ත රෝඩේ නමින් මේ ප්‍රදේශය හඳුන්වන්නට ඇත්තේ මේ දියුල්පත නිසා වෙන්න පුළුවන්. ඉන්දේරු නිමිති මාලයාවේ භාෂාව යක්ෂ ගෝත්‍රික වියක් භාෂාව. පෙළබස පිළිමදෝ විධිමත් පරිශ්‍රණය දෙන විද්වතුන්ට ඇත්තටම මේ නිමිති මාලයේ හොඳම නිදර්ශනය. පාලි සංස්කෘතික වැනි භාෂා තුලින් අප භාෂාවේ වර්ධනය මෙන්ම සාහිත්‍යමය වශයෙන් දියුණුවක් ඇති වූ බව සත්‍යයි. හින්දු ආර්ය භාෂා ගණයේලා සැලකෙන පෙළ භාෂාව විජේටත් පෙර අප විසින් භාවිත කළ යක්ෂ ගෝත්‍රික භාෂාවක් බව පිළිගන්නට දොරතුරු අපහමුතුයි. මේ නිමිති මාලයේ එන ඇතම් වැකි වලින් පෙනෙන්නට තියෙනවා. මේදී පේන්නේ අපටම ආමේනක වූ භාෂාවක් යක්ෂ භාෂාවක් තිබුණු බව. මානෑ රූස්ස පතනගිරේ මානෑ පදියන් සක්කලමි. ඒ කියන්නේ මේ ප්‍රදේශයට අයත් සංහාර අඩියලමි. සංහාර සංසාර පුරුද්දේ මා ජන්මිත වී පූර්ව කර්මේ විඩාබරිත වූ කල ජාත පියාවුද ගැප් වූ මවද තුල දරාගත් මවද මයේ ජට්ටර සත් ආදී මරුට පගාත වී මම අබරිත වී ඒ ජාත ගැබේ මයේ බක්ක අක්කණ්ඩි බක්ක අයයන්ඩි ඊන් අයයන්ඩි එකසු කළ බඩ පිස්සන් මාව වේ. බක්ක යන වචනේ දෙමළ හුරුවක් තිබුණා. මෙය අපට ආවේනික වචනය. පුරාණ ගම්වල ඇත්තෝ පවුලේ වැඩිමහල් සහෝදරය හැඳින්වීම සඳහා බක්කුවා යන වචනේද බාලයා සඳහා සුට්ටියා හෝ සිට්ටියා යන වචනේද භාවිත කරලා තියෙනවා. බක්ක අම්මා කියන්නේ ලොකු අම්මාට. පැරණි භාෂාවේ එන බකුර යන වචනේ බක්ක යන වචනේද සිට්ටිර යන වචනේ සිට්ටිර යන වචනේද සෑදී තියෙනවා. භාෂාවක වචන භාවිතයේදී අර්ථවත්ම වචනය භාෂාවට යොදා ගැනීමට පැරණි අය පුරුදු වෙලා හිටියා. සජීවී මෙන්න සුන්දර භාෂාවක් බවට පත්වන්නේ එවිට. උදාහරණයක් වශයෙන් හිරුණගෙන වේලාව දැක්වීම සඳහා එකල භාවිත කළ වදන අතිශයම සුන්දරයි. එය ඕලු උප්පුලම් පුරා නැවෙන හෝරාව යන්නේ. ඕලු නිලින් පෙපෙන වේලාව යනු මෙහි අර්ථය. රූස්ස යන්නේ අර්ථය කියන්නේ කන්ද. මේ වදන කන්ද සඳහා හැම විටම යොදාගත හැකි වදනක් නෙවෙයි. කන්දෙන් විරුපාය ගමට ආලෝකය ලබා දෙන්නේ නම් එම කන්ද රූස්ස යනුවෙන් හඳුන් ලැබේ. ඇතම් විට මෙය සැස්ස යනුවෙන්ද උසුරු වනු ලැබේ. සලම්බ සලඹ යනු ග්‍රන්ථය. සලබ ක්‍රියාව යනු පොත් ලිවීමයි. සිලම්බ යනු ආකරය. පුරාණේ බොහෝ ඍෂිවරු සලබ කරියාවේ යෙදුණා. නීලගිරි ඉතා වටිනා පුස්තකාලයක් නිර්මාණය වුණා. බුද්ධදාස රජතුමාද මේ පුස්තකාලය ඇතුළු කරගෙන වෙදපුත් රචනා කළා. ඔවුන් කෙතරම් පොත් ලිවීමේ කාර්යය යෙදුණාද කිව්වොත් ඔවුන්ට වෙන වෙනම පෞද්ගලික පුස්තකාල තිබුණා. එවැනි පුස්තකාල කීපයක නම් සඳහන් කරන්නේ ඔබගේ දැනගැනීම පිණිස. සිටීමද ඒ කියන්නේ ශ්‍රීමත් බුද්ධදාසයා ඉද්‍රික ඒ කියන්නේ ඍෂිවරය වූ අනිසිසියාක සලවේ උරේ ඒ කියන්නේ රජතුමාගේ පුස්තකාලය. සිටීමද සිරි මහානාමය ආඩිසිසිකියා සලබ උරේ. සිටීමද සිරි මේකරත්නපාල සවුරු මෞකිරි සලබ උරේ. සුවිටිය මුළු ඒ කියන්නේ පූජ්‍යතර නකා ධම්මබායාන සොරාගත සලම්බු ගංගුරේ උරේ. නකා ධම්මතුරුන්ගේ ත්‍රිපිටක ග්‍රන්ථය ඇතුළත් පුස්තකාලය තමයි මෙහෙම හැඳින්වෙන්නේ. සුවිදි මුළු උත්තරපාලි සොරගේ සලම උරේ. උත්තරපාලි ternaryගේ පුස්තකාලය තමයි ඒ විදිහට හඳුන්වන්නේ. රටේ බොහෝ පෞරාණික ස්ථානවල මෙවැනි තොරතුරු ඇතත් ජාතියේ අවාසනාවකට ඒවා තවමත් රටට හෙළිදරව් වෙලා නැහැ. පුරාවිද්‍යාත්මක වශයෙන් වටිනාකම් ඇති බොහෝ දේ තවමත් මේ මිනිකතේ සැඟවී තියෙනවා. නිදන් හොරුන්ගෙන් වන හානියක් ඉතාමත් අප්‍රමාණ. ගමේ ඇති පෞරාණික ස්ථාන පතපොත ආරක්ෂා කිරීම මේ රටේ ගැමියන්ගේ මිනිසුන්ගේ වගකීම. ඉතින් මේ පිළිබඳව මේ සඳහන් වන්නේ කෝජ්ජ මානාවේ හිමිරතන හිමියන්ගේ පද්මපාල කියන ග්‍රන්ථයේ. ඉතින් මේ පිළිබඳව සමහර දේවල් ඔයගලන්ට තේරෙන්නේ නැතුව ඇති. ඒක මට තේරෙනවා. නමුත් තේරෙන්නේ නැති දෙයක් ගැනත් තියෙනවා නම් අහන්න අපි ඒක පරීක්ෂාවකින් ඔයගලන්ට ඒ තොරතුරු පිළිබඳව තේරුම් නැති තැන අපි පැහැදිලි කරලා දෙන්න. ඉතින් සමහර අය ඉතින් මේකට වනින්නත් පුළුවන්. මොකද මේ තේරෙන්න කිව්වේ නෑ තේරෙන්නේ නැහැ කියලා. ඇත්තට මේ භාෂාව ගැඹුරු භාෂාවක්. පැහැදිලි කරන එක හරිම අමාරුයි.
ඉතින් පුළුවන් පුළුවන් ආකාරයකට තමයි අපි පැහැදිලි කරන්නේ. අපහසුතාවයක් වගේ ඔයගලන්ට තේරෙනා නම් සමා වෙන්න ඈ. තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් අහන්න අපි ඒක තේරුම් කරලා දෙන්න. එහෙනම් අදට සමු ගන්න. මේ යක්ෂ ගෝත්‍රික භාෂාවෙන් තිබිච්ච ග්‍රන්ථයක තිබිච්ච දෙයක් තමයි ඔයගලන්ට තේරුම් කරලා දුන්නේ. ඉතින් අදට සමු ගන්න. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.